අද මම ඔයාලට කියා දෙන්න බලාපොරොත්තු වෙන්නේ SinCode AI AI tool එකක් ගැන. මේ දවස්වල ජනප්‍රිය මාතෘකාවක් තමයි AI එහෙම නැත්නම් Artificial Intelligence කියන්නේ. එතකොට මම Artificial Intelligence tools ගැන හොයද්දී මට හම්බෙච්ච එක tool එකක් තමයි මේ SinCode AI කියලා කියන්නේ. මේකත් අපිට ගොඩක් වැඩ කරගන්න පුළුවන් tool එකක්. chat GPT වගේම chat කරන්න පුළුවන් tool එකක් chatbot එකක් තියෙනවා right ඊට පස්සේ transcribe audio text එකක් තියෙනවා business builder workflow එකක් document editor image generator එකක් තියෙනවා හරිද ඒ වගේ තව tools ගොඩක් තියෙනවා copywriting ඊට පස්සේ website copy and SEO business and marketing social media ads codes educations more tools කියලා බටන් එකක් තියෙනවා බලමු ගිහිල්ලා මොනවද තියෙන්නේ කියලා in the image හරි මම තාම මේක රිසර්ච් කරන ගමන් ඉන්නේ. ඒ ගමන් පොඩි වීඩියෝ එකක් කරන්න කියලා හිතුණා දන්න යාළුවන්ට දැනගන්නත් එක්ක. හරි. බලමු අපි මේකින් එක මොනවද කරගන්න අපිට පුළුවන් මොනවද අපේ වැඩ ටික පහසු කරගන්න පුළුවන් ක්‍රම වේද මොනවද තියෙන්නේ කියලා. මම මේ image කිපේකුත් generate කරා. right මෙන්න මේක මම ජෙනරේට් කරපු ඉමේජ් එක. මුතර මෙන්න මේ සමහර ඉමේජ් නම් සක්සස් නැහැ. තරම quality නැහැ. මේ ඔක්කොම ජෙනරේට් කරපුවා. ඒක නම් සක්සස් වුණේ අපි සමහර ඩීටේල්ස් වැඩිපුර දෙන්න තරමට තමයි මේ ඉමේජ් එකේ quality එක ගන්න පුළුවන් වෙන්නේ. right මේක නම් ටිකක් සක්සස් වුණා. මේ ටෙස්ටිං කරන ගමන් තාම ලෝක අපිට ඉමේජ් ජෙනරේට් කරගන්නත් පුළුවන්. හරි. අපි ආයි හෝම් එකට යන්කෝ. ඊට පස්සේ මේ මෙයාත් එක්ක chat බලන්නකෝ එයා දෙන උත්තර හරි. මම කතා කරා hi hello there how can I assist you today කියලා දැන් එයා මට රිප්ලයි එකක් දාලා තිබ්බා. හරි. මම දැම්ම ඊට පස්සේ I need earn money. Please give me best method to earn money කියලා. ඊට පස්සේ එයා මට රිප්ලයි එකක් දෙනවා. There are several ways to earn money. It depends on your skills, hurry, interest and availability. Here are some options you can explore to earn money. කියන්නේ ඊට පස්සේ freelancing කරන්න පුළුවන් කියලා කියනවා. online surveys, හරි tutorials කරන්න පුළුවන්. delivery service දෙන්න පුළුවන්. හරි. renting out your space එකක් තියෙනවා නම් ඒ වගේ ideas දෙනවා. එතකොට දැන් මම මේක පෙන්නලා ඔයාලට අදහස් කරන්නේ AI මේ AI කියන්නේ මොකද්ද කියන එක. එතකොට අපි පරිගණකය use කරලා කම්පියුටර් එක use කරලා අපි කියන්නේ කම්පියුටර් එකට නිකන් බුද්ධිය දීලා වගේ වැඩක්. හරි. ඉන්ටෙලිජන්ට් එක ලැබිලා. ඒ කියන්නේ අපිට උත්තර දෙනවා. එයා හිතලා මේ ඩේටාබේස් හරහා එයා මැච් කරලා ලැන්ග්වේජ් එක හරහා මැච් කරලා තමයි අපිට උත්තර දෙන්නේ. ඒකට ගොඩක් දුරට ඒවා හරි සමහර ඒවා වැරදෙන්න පුළුවන්. මුත් ගොඩක් දුරට මේ එයා නිවැරදි උත්තර දෙනවා කියලා මට තේරෙනවා. මොකද මට earn කරන්න ඕන. හරි මට earn කරන්න methods ටික ආගෙන් හරි අහන්න යන්නේ ඒ වගේ. අපි යාළුවෙක්ගෙන් අහනවා වගේ එයා හොඳ ideas ටිකක් දීලා තියෙනවා අපිට. thanks කියලා මම දැම්මා. ඊට පස්සේ එයා දාලා තියෙනවා you are welcome. If you have any other questions or need further assistance, feel free to ask කියලා. Also I need to learn coding. Can you teach me? මම හෙව්වා මේ මට coding ඉගෙන ගන්න ඕන. හරි මම එයා මොනවද කියන්නේ කියලා බලන්න. එතකොට එයා මට කියනවා sure I can definitely help you learn coding. There are many programming languages out there. So you will need to decide which one you want to learn first. Here are some popular language you can choose from. Python, here's a Java, JavaScript, C Sharp. වගේ language ටිකක් දීලා තියෙනවා. එයා විස්තර කියලා තියෙනවා. හරි. ඊට පස්සේ කියනවා once you have chosen a language to learn, I recommended starting with online tutorials and courses. හරි. Here are some websites that offer free and paid resources to learn coding. එයා කියනවා free code camp, edX, හරි coursera, udemy. මෙන්න මේ වගේ
ටෙක්ස්ට් එකක් එයා දීලා තියෙනවා. So these websites offer a variety of courses and tutorials to help you learn coding step by step. I suggest starting with the beginner level courses and gradually move into more advanced topics. Additionally, I can assist you by answering any questions you have to providing guidance as you learn. Just let me know how I can help you. ඊට පස්සේ ඒක අතරින් මම නැවතුවා. ඊට පස්සේ මම ගියා ආයේ වෙන ටොපික් එකකට. මම මේ දවස්වල යුද්ධෙ හින්දා මේ රුසියන් යුක්‍රේන් ගැන I need war news update Russia and Ukraine කියලා මම ටයිප් කරා. ඊට පස්සේ මට එයා දුන්නා I am sorry but as an AI language model I am not able to browse the web or provide real time news updates. However, you can check reliable news sources කියලා මට sources එක දීලා තියෙනවා මේ sites ටික. හරි. එන්නේ ටික බලන්න කියලා දීලා තියෙනවා. Additionally, you can set up Google alerts for specific keywords related to the conflict between Russia and Ukraine. This way, you can receive notifications when there are updates in the news regarding the war. I hope this helps. Let me know if you have any other questions තියෙනවා නම් කියලා අහනවා. මම ඊට පස්සේ උදේම කියලා ටයිප් කරා. ඊට පස්සේ උදේම කියලා ටයිප් කරාම උදේමි මේ අර උඩ එකත් එක සම්බන්ධව මම නිකන් chat කරේ. ඊට පස්සේ උදේමි is an online learning platform කියලා ඒ platform එක ගැන පොඩ්ඩක් දීලා තියෙන විස්තරයක්. ඊට පස්සේ ඒකේ කියනවා මේක you can search courses based on keywords, topics and categories, development, business, IT and software ඒ වගේ අපි එයා අපිට රිප්ලයි දෙනවා ගොඩක් දුරට නිවැරදි. දැන් මම මේක බැලුවා. එයා දෙන ඒවා හරිද? අපිට ඇත්තටම මේක AI එකක් නේ. මේක කම්පියුටර් එකක් හරහා ඩේටාබේස් වලින් ඩේටා කලෙක්ට් කරලා අපිට දෙන පණිවිඩයක්. කියන්නේ අපි ඇත්තම මේ මිනිස්සුකින් අහනවා වගේ තමයි. ගොඩක් දුරට සාර්ථකයි. මේකේ ටිකක් අපිට ෆ්‍රී දීලා තියෙනවා. නමුත් මෙතනින් එහාට මට දැන් මේ ෆ්‍රී ගන්න බෑ. මම මේකයි දැන් මේ කලින් කරපු ටික තමයි. මම දැන් මෙතනින් එහාට මට ෆ්‍රී දෙන්නේ නැහැ. මට දැන් ගෙවන්න. Hi SinCode, hello, how can I assist you today කියලා අහලා තියෙනවා. මම දැම්මම ඊට පස්සේ how are you කියලා මම අහුවා. ඊට පස්සේ as an AI language model බලන්න. එයා දෙන උත්තරේ as an AI language model I don't experience emotions. මට emotions නෑ. මෙන්න මෙතන තමයි භයානකම දේ. එතකොට AI වල අනාගතයේදී අපිට වෙන්න පුළුවන් ප්‍රශ්නයක් තමයි මොකද emotions නැහැනේ. AI කියලා කියන්නේ තනිකරම programming language එකක් හරහා answers දෙන නැත්නම් බුද්ධිය හසුරවන කෘත්‍රිම බුද්ධිය. games නෑ. ඒක කෙලින්ම කියනවා. හරි I don't experience emotions but I am functioning correctly. නමුත් මම හරියට correct වෙනවා. හරියට functions වෙනවා. Thanks for asking. How can I assist you today? තේරුණා? එතන යම් කිසි අපිට අවාසියක් තියෙන මිනිසුන්ට මේක limitations එක තමයි අපි යන්න ඕනේ. AI වල තියෙන disadvantages එක. හරි. යාම කියනවා I don't experience emotions. මට experience නෑ emotions ගැන. මොකද ඒක කෘත්‍රිම බුද්ධියක් හින්දා. right ඊට පස්සේ මම මේ මට තව හම්බුණා මේ ලිරික්ස් ලියන්න පුළුවන් මේකේ. හරි. ඒක තමයි නියම මේක. නියම මේ මම ඇත්තටම පුදුම වුණා. මොටෝල්ස් ගියාම ලිරික්ස් ජෙනරේටර් එකක් තියෙනවා. හරි. ජෙනරේට් කරන්න පුළුවන්. මම මේ කමට කලින් කරා එකක් මේ පොප් සෝංග් එකක් මැරේජ් and මේ ඩිවෝස් කියලා සර්ච් කරා නිකමට සර්ච් කරේ. හරි. නියම මට දුන්න හොඳම ඒ කියන්නේ පුදුම හිතුණා අතර මේ ලිරික්ස් එක ගැන. මම ඒක නිකමට ට්‍රාන්ස්ලේට් කරලා බැලුවා. හරි. බලමු දාලා. ඔයාලට මේ සිංහලෙන් මේක මම ට්‍රාන්ස්ලේට් කරන්න හිතුවා මේ සින්දුවක් ලියලා මේ ගන්නත් පුළුවන් අපිට.
Translate වලට දාලා බැලුවා. කෙලින්ම ආයෙත් ඉංග්‍රීසි සින්දුවක් එහෙම නැත්නම් මේක තනුවක් දාලා මෙලඩි එකක් දාලා මියුසික් එකක් දැම්මනම් සුපිරි. හරි දැන් ඔන්න සින්දුවක් කරන්න ඉන්න යාළුවන්ට මේක හොඳ chance එකක්. හොඳ වෙනින් පොයින්ට් එකක් වෙයි කියලා හිතනවා. හරි. සිංහලෙන් දාලා තියෙනවා අපි අවුරුදු ගානකට කලින් අපේ බාරේ කිව්වා ඒත් දැන් අපි ආගන්තුකයෝ විතරයි. පෙන්නන්න දෙයක් නැහැ. අපිට තිබ්බ ආදරේ මෙකිලා ගිහින්. අපි දෙන්නම දන්නවා ඒකට දවසක් කියන්න වෙලාව කියලා. හරි. විවාහයේ සමිටම සදාකාලික නොවේ. සමහර විට ආදරේ කුණාටුවට මුහුණ දිය නොහැක. අපි ඒට අපගේ උපරිමය ලබා දුන්නා. හරි. නමුත් දැන් අපි දන්නවා ඉදිරියට යාමට කාලයයි යන්නට කාලයයි. දිග වැඩි වචන ටිකක් දිග වැඩි. හැබැයි අයිඩියා එකක් ගන්න පුළුවන් මේ ලිරික්ස් එකක් ලියන්න හිතන් ඉන්න කෙනෙක්ට. සාමාන්‍ය කෙනෙක් තේරුමක් තියෙනවා කියලා හිතනවා. මම හිතන්නේ මේකේ ඔයාලට තේරෙන්නේ නැති මිසි තේරුමක් තියෙනවා මේකේ. හරි මගේ ඇඟිල්ලේ ඇති මුද්ද බරක්සේ දැනේ අපි නිර්මාණය කිරීමට උත්සාහ කළ දේ පිළිබඳ නිරන්තර මතක් කිරීමක්. නමුත් දැනටමත් ගොස් ඇති දේ අපට බල කළ නොහැක. දේවල් වැරදි යාමට පෙර එය දැන් අවසන් කිරීම වඩා හොඳයි. හරි ඊට පස්සේ විවාහයේ සැමිටම සදාකාලික නොවේ. සමහර විට ආදරයට කුණාටුවට මුහුණ දී හැකි නොහැක. ආය අර ටිකම යනවා. එයට අපගේ උපරිමය ලබා දුන්නා. නමුත් දැන් අපි දන්නවා ඉදිරියට යාමට කාලයයි. යන්නට කාලයයි. අපි ඇති කළ මතකයන් මම සමිටම අගය කරමි. නමුත් සත්‍යයට මුහුණ දීමට කාලයයි. අපි රැඳී සිටීමට අදහස් නොකරමු. දික්කසාදයේ අවසානයයි. හරි අලුතින් ආරම්භ කිරීමට කාලයයි. මම නැවත ආදරය සොයා ගන්නෙමි. ඔබත් එසේ කරනු ඇත. හරි ආයතර ටිකම යනවා. ඊට පස්සේ අපි සමුගන්නම්. නමුත් ඒ අවසානයේ නොවේ. අපි වංගුව වට කරන විට අපගේ මාර්ග නැවත හරස් විය හැක. දැනට අපි අපගේ වෙනම මාර්ගවලට ගොස් අලුත්ම දිනයක නැවුම් ලෙස ආරම්භ කරමු. හරි. ඔන්න වගේ ලිරික්ස් එකක් මට දුන්නා මේ SinCode AI වල ලිරික්ස් ජෙනරේටර් ටූල් එක. හරි එතන දෙයක් ගන්න තියෙනවා. සාමාන්‍ය ලිරික්ස් ලියන කෙනෙක් නම් අයිඩියා එකක් ගන්න පුළුවන්. තාම මේක ඩෙවලොපින් මට්ටමේ තියෙන. ඉස්සරහට මේක ගොඩක් ඉම්ප්‍රූව් වෙයි කියලා හිතනවා. අනිවාර්යෙන් ඉම්ප්‍රූව් වෙනවා. හරි සෝෂල් මීඩියා ඇඩ්ස් වලට ඊට පස්සේ ගොඩක් ටූල්ස් තියෙනවා. ලැන්ග්වේජ් ට්‍රාන්ස්ලේටර් එකක් තියෙනවා. අපිට ලැන්ග්වේජ් ට්‍රාන්ස්ලේටර් නම් දැනට අපි Google Translate use කරන්න පුළුවන්. හරි. දැන් මේ ඔක්කොම එක තැනක තියෙනවා. ඒකයි අපිට වටින්නේ. ඉස්සරහට මේ සම්පූර්ණයෙන්ම ගොඩක් දේවල් වෙනස් වෙන්න පුළුවන්. ඒ නිසා මම තාම මේ රිසර්ච් කරන ගමන් business and marketing ඕනම සබ්ජෙක්ට් එකක හරි product description එක brainstorm ideas email generators මම ඉස්සරහට වීඩියෝස් කරන්න මේ ගැන මේ හරියටම ගවේෂණය කරලා රිසර්ච් එකක් කරලා මම දැනට මේ ගැන පොඩ්ඩක් දැනුවත් කරන්න මේ වීඩියෝ එක කරේ මේ ෆලෝ කරන ගමන් හරි එහෙනම් මම හිතනවා පොඩි හරි අයිඩියා එකක් SinCode AI ගැන ඔයාලන්ට ලැබෙන්නේ නැති කියලා. අපි එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බ වෙන බලාපොරොත්තු වෙමු. අදට මම ඔයාලගෙන් සමු ගන්නවා. බොහොම ස්තුතියි.